දැන් උත්තන්ගොඩ බීච් එකට ඇවිල්ලා ඉන්නේ. ඒ ලස්සනයි වා. පොඩ්ඩක් වෙලා තියෙන්නේ. එමු නාන්න. අපි ඇඳුමක් දාන් එන්න යනවා නාන්න. ඇඳුමක් දාගමු නේද? දාගමු දාගමු. වලට එනවා අහු මාළු අර ගල්ලට එනවා. දාමුද මේ? ගල්ලක් එනකොට උඩින් පැනලා මේ මාළු. මගේ ඇඟේ තිබෙන්නේ. මේ ගල් ටික දිහා පැන පැන කරවලට යනවා. රැල්ලකින් මචං කකුලේ ඇවිල්ලා රැල්ලකින් කකුල නෑ, රැල්ලෙන් අපි මේව පනින්නද බං? තව ගොඩක් දුර යන්න තියෙනවා නේද කෙරවලට? වැඩි කට්ටිය මෙහෙ එන්නේ නැතුව ඇති නේද? අපි දැන් මේ අනවසරයෙන්ද දන්නේ යන්නේ. අනවසර ගමනක් යන්නේ. ඊට පස්සේ අපි දෙන්නා හිරේ දාලිත් දන්නේ නෑ ඔය එකට ඇවිල්ලා. වැරදි ආදර්ශයක් දුන්නා කියලා. ඔව්. තව ආවම මේ පිටිපස්සේ අපේ උන් දෙන්නවත් ආවේ නෑ නේ බං, අපි දෙන්නාවට. මෙතන එද්දි මචං ගල් අරලා වගේ ලැස්සවා කියලා. ඔව්. අතන ටික වගේ. ඔව්. මේ ටික ලිස්සන්නේ නෑ පෙනුනට. අපි යන්නේ කෙළවර අස්සේ. අපි ආවා. උත්තර කෙළවර බලා. මෙතන දූපතක් වෙලා යට වුණාම තව ටිකකින්. කෙළවරක් හොයාගන්න නම් ඒ අර දෙන්න නානවද? ඈ? අපි නැගිටලා වාඩි අපි දඹුරේ ඉන්නවා. ඔන්න ඔන්න. ඔන්න බඩු වෙන ඕක උද්දගන්නේ. සුළඟේ පාරේ මණ්ඩාය. බැක් කරන්නේ? අනේ ඕව නම් දාන්න එපා ටිකක්. ඕව නම් දාන්න එපා කියන්නේ මේව තමයි මං අනිවාර්යෙන් දාන්නේ..